ආය අයබෝන් යාළුවනේ මම අද කියලා දෙන්න යන්නේ කොහොමද YouTube channel එකකට වීඩියෝ එක අප්ලෝඩ් කරද්දී ඒ වීඩියෝ එකට අදාළව thumbnail එකක් හදාගන්න කියලා. ඒ වගේම තමයි මම මේ thumbnail එක හදන්න මම මගේ channel එකට thumbnails හදන්නේ නම් PowerPoint භාවිතා කරලා PowerPoint හැමෝම දන්නවා office package එක හැමෝම කරලා තියෙනවා. එතකොට ඒකේ PowerPoint කියන එක භාවිතා කරලා තමයි මම මේ වීඩියෝ එකට ඔයාලට thumbnail එකක් හදන්න පෙන්නන්නේ. අපි බලමු කොහොමද කියලා. ඉස්සෙල්ලා අපි PowerPoint මේ විදිහට ගන්නවා. මම මෙතන තියෙන මේ PowerPoint එකේ මෙතන තියෙනවා design කියන tool එකේ Tamanට ඕන විදිහකට මේකට ගන්න පුළුවන් slide එකට background එක. නමුත් මම මේ slide එක අරන් තියෙන්නේ ඉන්ටර්නෙට් එකෙන් download කරලා තමයි මම මේ slide එක අරන් තියෙන්නේ. ඒකේ පොඩි text එකකුත් ඇදලා තියෙනවා. මට ඒක වැඩක් නැහැ. මම මේක අයින් කරන්නත් ඕනේ. මේක හරි සරලව තමයි මම නම් කරන්නේ. මම ඉන්ටර්නෙට් එකෙන්ම ඩවුන්ලෝඩ් කරගත්ත පොඩි අයිකන් කීපයක් තියෙනවා. මම අද ඔයාලට මේක කරන්නේ මගේ YouTube channel එකේ මම drop shipping කරනවා. කොහොමද drop shipping වලදී item එකක් list කරන්න කියලා හරියටම ඒක ගැන තමයි මම මේකේ අද කරන්න හදන්නේ. මම ඔයාලට කියලා දෙන්නම් මේකෙදි කොහොමද ඔයාලා මම මේ ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත දේවල් තමයි මේ තියෙන්නේ. eBay drop shipping සම්බන්ධව තියෙන අදහස් මට දැනුණු දේවල් මම ඩවුන්ලෝඩ් කරගත්ත අයිකන් කීපයක් තියෙන්නේ. මට මේවා ඕන විදියට ඇඩ්ජස්ට් කරලා Tamanට ඕන තැනක දාලා මේ ස්ලයිඩ් එකේ හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ ප්‍රසන්ටේෂන් කරලා තියෙනවා නම් PowerPoint වලින් ඔයාලට මේක අමාරු නැහැ. මේ තියෙන්නේ චුට්ටක් හිතන්න විතරයි. බලමු මම මේක මට ඕන කියලා හිතෙන තැන් වලට මම මේක දාලා බලනවා. මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේක කරන්න කියලා. මම දැන් මේ එක ඩවුන්ලෝඩ් කරගත්තා තියෙනවා. අපි ඉස්සෙල්ලා ඒ ටික ඉන්සර්ට් කරගෙන ඉමු පික්චර් වලින්. eBay සම්බන්ධ දේවල් තමයි මම මේ දාගෙන තියෙන්නේ. මම මගේ YouTube channel එකට පොඩි subscribe කරන්න ඕනේ විදියට චූටි icon තියෙනවා. ඒ වගේම ඉන්ටර්නෙට් එකේ Google search කරලා ඔයාලට download කරගන්න පුළුවන්. මගේ තියෙන මේ විදියට download කරගත්ත පොඩි pictures ටිකක්. මේක හරිම ලේසි කරන්න. එහෙම මේ මහා ලොකුවට එම අමාරු නෑ. මේකේ PowerPoint එකේ tools දන්නවනම් ඔයාලට හරිම ලේසි. සමහරු YouTube channel එකට thumbnail එකක් කරන්නේ නැහැ. නමුත් මම නම් කැමති thumbnail එකක් කරනවා නම් ගොඩක් අය කරනවා, නොකරන අය ඉන්නවා. ඒ නිසා ඒක ඉතින් කැමැත්ත අනුව තමයි මේ දේවල් තීරණය වෙන්නේ. ඔයාලට පුළුවන් මේ වගේ image එකක් ගත්තාම මේකත් ඔයාලට මේ ලොකු දෙයක් නොකර thumbnail එකක් විදියට භාවිතා කරන්න පුළුවන්. බලමු මම මේ icon ටික download කරගෙන තියෙනවා ටික ඉස්සෙල්ලා අරගෙන ඉන්නම්. ඔයාලට මේක කියන්න කලින්. හරි. දැන් මෙහෙමයි මම මෙතන ගර්ල් කෙනෙකුගේ ෆොටෝ එකකුත් ගත්තා. ඒක මට හිතෙනවා මට වැදගත් වේවි කියලා. බලමු ඒක සිලෙක්ට් කරලා කොහොමද ඒක දාගන්න ඕනේ ෆොටෝ එක කියලා. ඔයාලට මේ සම්පූර්ණ ෆොටෝ එක ඕනේ නැහැ. නමුත් ඔයාලට ඕනේ අයිඩියා එකක් දෙන්නනේ ඕනේ කාට හරි. ඒ අයිඩියා එක ගන්න පුළුවන් විදිහේ මේ අයිකන් ඇඩ්ජස්ට් කරන්න ඔයාලට පුළුවන්. මේක තමන්ගේ channel එකේ
දැන් තමන්ගේ වීඩියෝ එක බලන්න කලින් ඒ කෙනාට මේ ඒ සම්බන්ධව අදහසක් ගන්න මේක ඕනේ. මම දැන් මේ මෙතන තිබුණු ටෙක්ස්ට් එක වහලා තියෙන්නේ මේ වගේ ෆොටෝ එකක් දාලා. මේක හරිම සිම්පල් දෙයක්. මේ මෙතන තියෙනවා මේ මම හිතනවා ඔයාලට පේනවා ඇති කියලා. මෙතන තියෙනවා මේකේ ෆෝමැට් කියලා එකක් ටූල් එකක්. ඒ ටූල් එක භාවිතා කරලා මේ පික්චර්ස් වල ඔයාලට ඕන විදිහට මේ තියෙන ඔයාලට ඕන විදිහකට මේක හදා ගන්න පුළුවන්. මේ චේක සමහරකට ඔයාලට ඕන විදිහට දා ගන්න පුළුවන් මේකට. ගොඩාක් දාන්න ඕනෙත් නැහැ. නමුත් ඔය කීපයක් දාලා ඔයාලට ඒ විදිහට හදා ගන්න බැරි කමක් නැහැ. මේක ප්‍රොෆෙෂනල්ම අය කරනවා කියලා ඒ අය විදිහටම කරන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් Tamanට මේ අදහසක් තියෙනවා නම් මම මේ විදිහට කරොත් හොඳයි කියලා ඒ අදහසට අනුව ඔයාලා කරන්න. ඒක ඔයාලගේ අර නිර්මාණාත්මක හැකියාව. ඊට අමතරව මේකට මම ටෙක්ස්ට් එකක් දානවා. මම ටෙක්ස්ට් එකක් දාන්නේ මේක මම සිංහලෙන් දාන්නේ. මම සිංහලෙන් FM බින්දුමති කියන ෆොන්ට් එක යූස් කරලා මම මේකට දානවා මට මෙතන ඕනුනේ අයිටම් කියන කැලලත් අයින් කරන්න ඕනේ. හරි දැන් මේකට කලර් එකක් දාගන්න තමයි තියෙන්නේ. මට මේකේ මේ දෙක highlight කරගන්න ඕනේ. මම මේ format වලට ගිහිල්ලා මට හිතෙන විදිහේ කලර් එකක් text කලර් එකක් දාගන්නවා. ඒක මට හිතන විදිහට මම ෆොන්ට් එකත් වෙනස් කරගන්නවා. අන්නම තමයි මම ඉතින් මේ drop shipping එකට thumbnail එකක් නිර්මාණය කරගත්තේ. මේකේ මට තව අඩුපාඩු හදාගන්න ඕන දේවල් මම හදනවා. මම හිතනවා යාළුවනේ ඔයාලට අයිඩියා එකක් එන්න ඇති කියලා කොහොමද මේක කරන්න කියලා. thank you එනම් මගේ වීඩියෝ එක බලුවට. ආයෙ ලබන සතියේ හම්බෙමු.